අඩු වියදමින් ගෙවල් නිර්මාණය කරන්න හිතන් ඉන්න ඔයගොල්ලන්ට අපි අද අරගෙන ආවා විශේෂ නිර්මාණයක්. අපි මේ වගේ නිර්මාණයක් කරන්න හේතු වුණේ අපිට තේරුණා සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරගන්න ඕනි විදිහේ නිර්මාණයක්. කියන්නේ අපි හිතමු ලක්ෂ 50කට 60කට වගේ ප්‍රමාණයකට සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරගන්න පුළුවන් විදිහේ ගේක නිර්මාණයක අවශ්‍යතාවයක් දැන් තියෙනවා කියලා. මොකද දැන් තියෙන ජීවන තත්ත්වෙත් එක්ක ඒ වගේ දෙයක් ගොඩක් වටිනවා කියලා අපිට හිතුණා. ඒක හින්දායි අපි මේ වගේ නිර්මාණයක් කරන්න පෙළඹුණේ ප්‍රධාන වශයෙන්ම. ඒ වගේම ස්ටුඩියෝ YD අපිට උවමනා වුණා පර්චස් 6ක් වගේ පුංචි ඉඩකඩක නිර්මාණය කරන්න පුළුවන් විදිහේ. ඒ වගේම අවස්ථා දෙක තුනකදී අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන් විදිහේ නිර්මාණයක් කරන්න. ඒ කියන්නේ අපි දැන් මේ නිර්මාණය කරලා තියෙන්නේ 2 bedroom ගයක් විදිහට. ඒ කියන්නේ ඕගොල්ලන්ට අවශ්‍ය නම් 3 bedroom නිවසක් විදිහට. එහෙම නැත්නම් ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ නිර්මාණයේ තට්ටු දෙකකට තුනකට යුනිට් විදිහට තියෙන ගයක් නිර්මාණය කරගන්න ස්ටෑර්කේස් එකක් එක්ක ඒ විදිහට අවශ්‍ය වෙන විදිහට වෙනස්කම් කරලා නිර්මාණය කරගන්න පුළුවන් විදිහේ නිවසක් තමයි අපි ඩිසයින් කරන්න ඒ වගේම අපිට අවශ්‍ය වුණ පර්චස් 6ක් වගේ ඉඩක නිර්මාණය කරන්න පුළුවන් විදිහේ නිවසක් නිර්මාණය කරන්න. තව විදිහට කියනවා නම් මේ නිවස අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ අපි ළඟට එන සමහර සේවාදායකයෝ ඉන්නවා ඔවුන්ට අවශ්‍ය කාමර දෙකක නිවසක්. තවත් සමහර අය ඉන්නවා කාමර 3ක් ඕනි. තව සමහර අය ඉන්නවා ඒ කියන්නේ ඔවුන්ගේ අවශ්‍යතා පොඩි විදිහට වෙනස් වෙනවා. අපිට අන්නේ වෙනස් වෙන අවශ්‍යතාවයන් වලට අවශ්‍ය විදිහට වෙනස් කරලා හදාගන්න පුළුවන් විදිහේ අඩු වියදමින් නිර්මාණය කරන්න පුළුවන් විදිහේ ටිපිකල් හවුස් එකක් තමයි අපි මේ ඩිසයින් එකෙන් ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. එහෙම කරන එකේ අපේ ප්‍රධානම බලාපොරොත්තුව තමයි අපිට බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ගේ අතේ තියෙන මුදලට. ඒ කියන්නේ අපි හිතමු දැන් නිවසක් නිර්මාණය කරන්න යන මේ වියදම් කරන්න පුළුවන් වෙන විදිහේ ප්‍රමාණයක මුදලකට ලක්ෂ 50කට 60ක වගේ සීමාවක් ඇතුළත නිර්මාණය කරන්න පුළුවන් විදිහේ නිවසක සැලැස්මක් ඩිසයින් එකක් කරන්නයි අපිට අවශ්‍ය වුණේ. මේ ඩිසයින් එක තමයි අද අපි ඔයගොල්ලන්ට YD ස්ටුඩියෝ අපි ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අපි අද පෙන්නනවා මේ ඩිසයින් එක කොහොමද, ඩිසයින් එක මොනවද තියෙන්නේ, ඒ වගේම මේක කොහොමද කරගන්නේ කියන දේවල් පිළිබඳව මේ හොඳ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම දැන් මේ ඔයගොල්ලොත් එක්ක කතා කරන මේ නිවස මම දැන් මේ පෙන්නන නිවස 2 bedroom නිවසක් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ කියන්නේ කාමර දෙකක නිවසක්. කාමර දෙකයි අනිත් සියලුම අංගයන්ගෙන් යුක්තව එක bathroom එකක් එක්ක තියෙන නිවසක් තමයි මම දැන් මේ ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. මේ නිවස අපිට ඕන නම් කාමර 3කට වැඩි දියුණු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එහෙම අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. මම දැන් ඔයගොල්ලොත් එක්ක කතා කරන මේ නිවස කාමර දෙකක් වෙන්නේ. අඩුම අවශ්‍යතාවයන් තියෙන නිවසක් විදිහට තමයි මේ මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මෙහෙම නිවසක් හදන එකේ කාමර දෙකක නිවසක් අපි ඔයගොල්ලන්ට ගේන එකේ ප්‍රධානම බලාපොරොත්තුව තමයි මොකද අලුතෙන්ම ජීවිතේ පටන් ගන්න හිතන් ඉන්න අලුත් ඉඩමක් අරගෙන කයක් හදාගෙන අලුතෙන් පවුලක් විදිහට ජීවිතේ පටන් ගන්න ඉන්න අයට ගොඩක් වැදගත් වෙනවා කියලා හිතුණා. මොකද කාමර දෙකක් වගේ පොඩි නිවසක් නිර්මාණය කරගන්න එක. අපි මුලින්ම මේ නිවසේ අන්තර්ගත වෙලා තියෙන දේවල් මේ නිවසේ ලේඅවුට් එක පිළිබඳව චුට්ටක් බලමු. මේ නිවසේ මොනවද තියෙන්නේ මේ කියන දේ ගැන.
මේ නිවස වල්ගඩි 700ක් වගේ ප්‍රමාණයක තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ කාපොච්චක නැතුව ඇතුලේ ඉඩකඩ තියෙනවා වල්ගඩි 700ක්. ඒ 700 ඇතුලේ තමයි මේ හැම දෙයක්ම කරලා තියෙන්නේ. ඒ 700 ඇතුලේ මුලින්ම ඕගොල්ලන්ට දැන් පේනවා ඇති එක පැත්තකින් තිරේ පෙන්න මේ අපි ඉදිරිපත් කරලා තියෙන ෆ්ලෝ ප්ලෑන් එක. මේ ෆ්ලෝ ප්ලෑන් එකේ මුලින්ම ඉස්සරහා තියෙනවා පොඩි වැදන් එකක් වගේ ලොබි ඒරියා එකක්. ඒක ඉස්සරහාම ලස්සනට හදලා තිනවා බුදු පිළිමයක් එහෙම තියලා අලංකාර විදිහට මොඩර්න් විදිහට නිර්මාණය කරලා තියෙනවා. එතනින් ඇතුළට ගියාම ඔයගොල්ලන්ට පේන්න තියෙනවා ලිවින් එක. මේක තමයි මේ නිවසේ තියෙන ආලින්දය. ආලින්දයෙන් ඊට පස්සේ දෙපැත්තට කාමර දෙකක් තියෙනවා. මැද්දේ ඩයිනින් එක තියෙනවා. ඊට පස්සේ කිචන් එක තියෙනවා. ඔය බේසික් දේවල් ටික තමයි මේ නිවසේ තියෙන්නේ. ඒ වගේම හොඳට ඉඩකඩ තියෙන බාත්රූම් එකක් මේ නිවසේ ඇතුළත් කරලා තියෙනවා. ඒ ලේඅවුට් එකටම මම එකතු කරලා තියෙනවා කාපොච් එකක්. කාපොච් එකක් කිව්වට මේක ලොකු වාහනයක් සාමාන්‍යයෙන් ලොකු වාහනයක් නවත්තන්න පුළුවන් දේ කාපොච් එකක් නෙමෙයි. මොකද අපි මේ නිර්මාණය කරලා තියෙන අඩු වේදන් නිවසක්. එතකොට මේ කාපොච් එකේ තියෙන්නේ ඊටමත් කුඩා කාර් එකක් නවත්තන්න පුළුවන් ඉඩකඩ. එහෙම නැත්නම් ට්‍රී වීල් එකක් බයිසිකලයක් නවත්තන්න පුළුවන් විදිහේ ඉඩකඩක තියෙන කුඩා ප්‍රමාණයේ කාපොච් එකක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒකත් එක්ක තමයි මේ ලේඅවුට් එක සම්පූර්ණ වෙන්නේ. ඒ වගේම මේ දැන් ඕගොල්ලන්ට පේනවා මම නැවතත් ආයිත් මේ ෆ්ලෝ ප්ලෑන් එක පෙන්නනවා. මේ ෆ්ලෝ ප්ලෑන් එකත් එක්ක ඕගොල්ලන්ට පුළුවන් බලා ගන්න මං කිව්ව දේවල් ටික. මම ඕගොල්ලන්ට කිව්ව විදිහට මේ නිවස නිර්මාණය කරලා තියෙන්නේ පර්චස් 6ක වගේ ඉඩකට. පර්චස් 6ක් කියන්නේ ගොඩක් වෙලාවට ලෑන්ඩ් සෙල් වලින් ගන්න ඉඩම් තියෙන මේ ලෑන්ඩ් සෙල් වලින් තමයි පර්චස් 6 වගේ කොටස් ගොඩක් වෙලාවට කඩන්නේ. එහෙම කැඩුවාම පර්චස් 6ක වගේ තනි තට්ටුවේ නිවසක් නිර්මාණය කළාම දෙපැත්තේ ලොකු ගෙවල් හදනවා නම් ඒ මේ ගෙවල් වලින් ඔයාගේ ගේ පොඩියට පේනවා. අන්න එහෙම පේන්නේ නැති වෙන්න තමයි අපි මේ නිවස නිර්මාණය කරලා තියෙන්නේ. මොකද මේ නිවසට පෙනුම ඇත්තටම මේ මොඩර්න් පෙනුමක් තියෙන්නේ. ඒ වුණාට තනි තට්ටුවේ නිවසක් කියලා ඉස්සරහම බලන කෙනෙකුට කියන්න බැරි වෙන විදිහේ පෙනුමක් එක්ක තමයි අපි මේ නිවස නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි බලමු මේ නිවස නිර්මාණය කරන්න මම අපි පාවිච්චි කරලා තියෙන උපකරණ මොනවද අපි මේ නිවසේ අඩු වේදන් විදියට පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට. ඒ කියන්නේ අඩු වේදන් විදියට හදා ගන්න පුළුවන් වෙන විදියට නිර්මාණය කරලා තියෙන දේවල්. මේ නිවස මේ මොන වගේ තාක්ෂණික උපකරණ පාවිච්චි කරලා තියෙනවද මේ නිවස නිර්මාණය කරගන්න කියන දේ ගැන අපි දැන් ටිකක් බලමු. මේ නිවසේ තියෙන ප්‍රධානම දේ තමයි මේ නිවස ප්‍රමාණයෙන් හරිම කුඩයි. වල්ගඩි 700ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ 2 bedroom නිවසක්. ඒක ප්‍රධානම කාරණයක් මේ නිවසේදී. ඒ වගේම තමයි මේ නිවසේ දෙවෙනි කාරණය තමයි මේ නිවසේට අපි පාවිච්චි කරලා තියෙන්නේ පළ දෙකේ වහලක්. දෙපළ වහලක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට එහෙම දෙපළ වහලක් පාවිච්චි කරන එකේ අපේ අරමුණ තමයි මොකද අපිට පුළුවන් වුණනම් මේකට තනිපළේ වහලක් පාවිච්චි කරන්න. එහෙම කළා නැහැ. මොකද එහෙම කරේ නැත්තේ වියදම් වැඩි වෙන හින්දා. අපි මේකට මොකද දෙපළ වහලකට වඩා තනිපළේ වහලේ වියදම් වැඩි වෙන්නේ. තනිපළේ වහලක් අපි පාවිච්චි කරනකොට තනිපළේ වහලක එක පැත්තක බිත්තියක් ගොඩක් ඉස්සෙනවා. අන්න ඒ හේතුව හින්දා තමයි මේකට දෙපළ වහලක් පාවිච්චි කරන්නේ. මේ වහල අපි සම්පූර්ණයෙන්ම වැහෙන විදිහට තමයි මේ කියන්නේ වහල ඉදිරිපසට පේන්නේ නැති වෙන විදිහට ඒ වගේම පැත්තට පේන්නේ නැති වෙන විදිහට තමයි නිර්මාණය කරන්නේ. ඊට පස්සේ අනිත් කාරණේ තමයි මේ නිවසට අපි පාවිච්චි කරන්නේ PVC හරි එහෙම නැත්නම් ඇලුමිනියම් හරි ජනෙල්. දොරවල් අපි ඔක්කොම ලී වලින් දානවා. ඒ වුණාට ජනෙල් ඔක්කොම පාවිච්චි කරන්නේ ඇලුමිනියම් ග්ලාස් වින්ඩෝස් තමයි පාවිච්චි කරන්නේ. අනිත් කාරණේ තමයි අපි මේ නිවස ඇතුල් පැත්තේ පෙනුම තියාගන්න අපි මේ නිවසේ සම්පූර්ණයෙන්ම යටින් සීලිමත් තමයි කරන්නේ. ඒ කියන්නේ මේ එකත් PVC අඩු වේදන් සීලිමත් තමයි යටට පාවිච්චි කරන්නේ සාමාන්‍ය වහලක් කරලා. අනිත් වැදගත් කාරණේ තමයි මම නැවතත් ඕගොල්ලන්ට ලේඅවුට් එක පෙන්නන්නම්. මේ ලේඅවුට් එකෙන් ඕගොල්ලෝ හොඳට බලන්න. මේ ලේඅවුට් එකේ තියෙන විදිහට ඕගොල්ලන්ට පේනවා මේකේ තියෙන කිචන් එක. අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය දේවල් තියෙන මේ කිචන් එකක් තමයි තියෙන්නේ. මොකද මේ කිචන් එක ඕනට වඩා ලොකු නැහැ. ඒ වගේම තමයි මේකේ බාත්රූම් එකත්. මේකේ බාත්රූම් එකත් අවශ්‍ය ප්‍රමාණයට හොඳට ඉඩකඩ තියෙන බාත්රූම් එකක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. අනවශ්‍ය විදිහට විශාල බාත්රූම් එකක් නෙමෙයි. අනවශ්‍ය විදිහට
මොකද අපි ඒ වගේ මේ ඉඩකඩකට යන්නේ දැන් මේක ගොඩක් කුඩා ඉඩමක් මේ කුඩා ඉඩක නිර්මාණය කරන නිවසක්. එහෙම ඉඩක නිර්මාණය කරන නිවසක ලොකු බාත්රූම් එකක් දානකින් වෙන්නේ අපේ වියදම තවත් වැඩි වෙන එක. මොකද මේ බාත්රූම් එකකට කිචන් එකකට සාමාන්‍යයෙන් මේ වියදමක් යනවා. මොකද ඒවා පිටින් සයි කරන්න තියෙනවා, ඊට පස්සේ පැන්ට්‍රි කරන්න තියෙනවා, ඒ වගේ දේවල් හින්දා. ඒකෙන් හින්දා ඒ දේවල් අවශ්‍ය ප්‍රමාණයට තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු මේ නිවසේ තියෙන වැදගත්ම දේ. ඒක තමයි මේ නිවසේ ඉදිරිපස පෙනුම. දැන් මේ නිවසේ ඉදිරිපස පෙනුම මම දැන් ත්‍රිමාන ඡායාරූප වලින් ඔයගොල්ලන්ට පෙන්නනවා. මේ ඉස්සරහ පෙනුම මේ පෙනුම ගන්න අපි මොනවද කරලා තියෙන්නේ කියලා මම ඔයගොල්ලන්ට කියන්නම්. මේ පෙනුම ගන්න නිර්මාණය කරලා තියෙන බිත්ති කොලම්ස් කියන දේවල් සාමයේ ඇත්තම ඒවා ලස්සන වෙනුවෙන්ම නිර්මාණය කරපු දේවල් නෙමෙයි. මොකද මේ කොටස් වල අපිට අපේ අවශ්‍යතාවයන් වලට ගැලපෙන්න කියන්නේ අපිට මොකක් හරි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන විදිහට තමයි මේකේ නිර්මාණය කරලා තියෙන්නේ. මේකේ ඉස්සරහම නිර්මාණය කරලා තියෙන ටියුබ් එකක් විදිහට වෝල් එකක් නිර්මාණය කරලා තියෙනවා අපි. ඔයගොල්ලන්ට දැන් පේනවා ඒක තිරේ. මේ වෝල් එක මේකෙදි මෙතෙන්දි තමයි අපි පාවිච්චි කරන්නේ වතුර ටැංකිය. මේක උඩ තමයි අපි වතුර ටැංකිය විදිහට පාවිච්චි කරන්නේ. ඒක හින්දා තමයි මේ කොටස අපි උස් කරලා හදාගන්නේ. ඒ වගේම මම තීරණය කළා අපි දැන් මේක නිකන් පිටිපස්සේ පේන්නේ නැති පැත්තක නිර්මාණය කරලා හදා ගන්නවට වඩා අපි මේක ඉස්සරහට අරගෙන ඇවිල්ලා අවශ්‍ය කරන සෑම සියලු දෙයක්ම එක්ක ඉස්සරහට අරගෙන ඇවිල්ලා ලස්සනට නිවසේ පෙනුම වැඩි කරන්නත් මේක පාවිච්චි කරමු කියන එක. ඒ අදහසින් තමයි මේකට වතුර ටැංකිය තියන්න තමයි මේ කොටස නිර්මාණය කරලා තියෙන්නේ. මේක උඩ තමයි අපි වතුර ටැංකිය තියන්නේ. ඒ වගේම වතුර ටැංකිය තිබ්බට පස්සේ මේකේ අපි දැන් මේකට බට යවන්න ඕනි. බට ගන්න ඕනි පල්ලෙහාට, ඒ වගේම උඩට යවන්න ඕනි. ඒවා ඔක්කොම කවර් වෙන විදිහට ඩට් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ ඩට් එකත් මම දැන් ෆ්ලෝ ප්ලෑන් එකේ මේ මම එන්ලාර්ජ් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මෙතන තමයි ඒ ඩට් එක තියෙන්නේ බට ලයින් ටික පල්ලෙහාට යවා ගන්න. ඒ දේවල් වලට තමයි මේ කොටස නිර්මාණය කරන්නේ. ඒක මම තව සිමෙන්ති වලින්ම මැද්දයත් කොටුවක් විදිහට නිර්මාණය කරලා ඒකෙන් ගොඩක් ලස්සන පෙනුමක් ඇවිල්ලා තියෙනවා. අනිත් දේ තමයි මේ නිවසේ පළ දෙකේ වහල සම්පූර්ණයෙන්ම වැහෙන විදිහට වෝල් එකක් විදිහට තමයි දෙපැත්ත නිර්මාණය කරන්නේ. ඔන්න ඒ දේවල් වලින් තමයි මේ නිවස ඉදිරිපස පෙනුම ලස්සන වෙලා තියෙන්නේ. හරි. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේ නිවසේ පැති පෙනුම. මේ නිවසේ පැති පෙනුම මේ පැත්තේ මගේ සේවාදායකයට අවශ්‍ය වුණා මේ පැත්තටත් හොඳ පෙනුමක් ගන්න. එතකොට අපි දැන් මේක ඉදිරිපස බොක්ස් එකක් විදිහට හදලා පැත්තෙන් වහල පෙවුනොත් එහෙම ඒකේ ප්‍රශ්නයක් වෙන හින්දා මේ පැත්තෙත් අපි අඩි 3ක තීදුවක් කොන්ක්‍රීට් රූෆ් ස්ලැබ් එකක් පාවිච්චි කරලා තියෙනවා. මේක පාවිච්චි කරලා ඒක උඩ ඒ වහලත් පේන්නේ නැති වෙන විදිහට හංගලා තියෙනවා. එහෙම කරන එකේ අපිට තියෙන වාසිය තමයි අපිට අවශ්‍ය නම් වහලේ මේන්ටේනන්ස් කරගන්න එකට ඒක පහසු වෙනවා. ඒ වගේම පෙනුම ගොඩක් ලස්සන වෙනවා. මොකද මම මේ පැත්තට තමයි අපේ ලිවින් එකේ බෙඩ්රූම් එකයි ජනෙල් පාවිච්චි කරන්නේ. මොකද මම මේ පැත්තට තමයි ලිවින් එකේ බෙඩ්රූම් එකේ ජනෙල් පාවිච්චි කරන්නේ. එතකොට මේ ජනෙල් වලටත් ලස්සන කවර් එකක් වෙන විදිහට තමයි මේ පැති පෙනුම නිර්මාණය කරන්න මේ විදිහට. හරි. දැන් බලමු අපි කොහොමද මේ පර්චස් මේ 6 ඉඩමට මේ නිවස ප්ලේස් කරගන්නේ. මේ නිවස තියාගන්නේ කොහොමද කියලා. අපි එහෙම මේ නිවස තියාගන්නකොට මගේ සේවාදායකයටත් අවශ්‍ය වුණා වටෙන්ම ඉඩ තියාගන්න. ඒක හින්දා අපි දෙපැත්තෙන් අඩි 4 ඉඩ තියලා තියෙනවා. ඒ වගේම පිටිපස්සෙන් සාමාන්‍ය රෙගුලේෂන් වල විදිහට තනි තට්ටුවේ නිවසක් නම් අපි අඩි 7මාරක ඉඩක් රියර් ස්පේස් එක විදිහට ඉතුරු කරන්න ඕනේ. පිටිපස්සෙන් තියන්න ඕනේ. ඒ ඉඩ අපි පිටිපස්සෙන් තියලා තියෙනවා. ඔන්න ඔය ඉඩ තියලා තමයි අපි නිවස නිර්මාණය කරන්නේ. ඒ වගේම ඉස්සර කාපොච් එක මේ නිවසේ බ්ලයින්ඩ් වෝල් එකට වෙන්නම නිර්මාණය කරලා තියෙනවා. බ්ලයින්ඩ් වෝල් එකේ ඉඳන් ස්ටිල් වහලක්, ඒ කියන්නේ යකඩ වලින් කරන අලංකාර වහලක් තමයි මේ කාපොච් එක විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. මේ කාපොච් එකත් ඔයගොල්ලන්ට වැරන්ඩ එක විදිහට පාවිච්චි කරන්නත් පුළුවන් වෙන විදිහට, පොඩි වාහනයක් දාන්න පුළුවන් වෙන විදිහට තමයි පාවිච්චි මේ නිර්මාණය කරලා තියෙන්නේ. මේක තමයි මේ පුංචි නිවසේ සැකැස්ම. මේ නිවස අපි නිර්මාණය කළේ නිවස අපි නිර්මාණය කළේ නිවාස කොටස් 3ක් 4ක් විදිහට. මොකද අපි මේක නිර්මාණය කරලා තියෙනවා 2 bedroom නිවසක්, ඒ වගේම 3 bedroom නිවසක්, ඒ වගේම මේක යුනිට් හවුස් එකක් විදිහටත් අපි ඩෙවලොප් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක
තට්ටු 3ක 4ක යුනිට් විදිහ මේ ගෙවල් 4ක් විදිහට උඩට හදන්න පුළුවන් වෙන විදිහටත් අපි මේක ඩෙවලොප් කරලා තියෙනවා. ඒ වගේම අපි මේක තව අපේ සේවාදායක අපි හිතමු දැන් මේ වීඩියෝ එක බලන ඕගොල්ලෝ මේ වගේ නිවසක් හදාගන්න කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය දේවල් කියලා අවශ්‍යතාවයන් කියලා අපි හිතමු මේකට තව টয়ලට් එකක් එකතු කරගන්න. ඒ වගේ අවශ්‍ය දේවල් එකතු කරගෙන මේ නිවස අපෙන් මේ ලබා ගන්න. මේක දැන් අපි අඩු වියදමින් නිර්මාණය කරන්න පුළුවන් විදිහේ සැලැස්මක් ඕගොල්ලන්ට පෙන්වලා තියෙනවා YouTube එකේදී. YouTube එකට දාලා. මේ සැලැස්ම අඩු වියදමින් නිර්මාණය කරගන්නේ කොහොමද? මේ සැලැස්ම අඩු වියදමින් නිර්මාණය කරගන්න විදිහ මොකද්ද? ඒක ගැන තමයි දැන් මම මේ ඕගොල්ලන්ට එක්ක කතා කරන්නේ. මේ නිවස සැලැස්ම අඩු වියදමින් නිර්මාණය කරගන්නවා නම් ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ අපිට කතා කරන්න. අපිට කතා කරලා ඕගොල්ලෝ කියන්න අපිට මේ නිවස ගැන දැනගන්න ඕනේ කියලා. එතකොට අපි මේ නිවස ගැන අපි නිර්මාණය කරගත්ත PDF වගේක් තියෙනවා. ඒකේ දිගපල්ල එක විස්තර තියෙනවා. ඒ විස්තර ටික අපි ඕගොල්ලන්ට එවන්නම්. ඕගොල්ලෝ අපිට ඊට පස්සේ ඕගොල්ලන්ගේ ඉඩම ගැන විස්තර ටිකක් කියන්න. ඊට පස්සේ අපි කියන්නම් කොහොමද ඕගොල්ලන්ගේ අවශ්‍යතාවයන් වලට අපේ මේ සැලැස්ම පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක ගැන. එහෙම කිව්වට පස්සේ අපි ඕගොල්ලෝ කැමති නම් ඕගොල්ලන්ගේ අවශ්‍යතාවයන් ගැන සලකලා ඕගොල්ලන්ගේ කැමැත්ත තව වෙනස් කරන්න ඕනේ දේවල් ගැන සලකලා ඒ දේවල් වෙනස් කළා අපි මේ නිවාස සැලැස්ම ඕගොල්ලන්ගේ ලෑන්ඩ් එකට හරියන විදිහට වෙනස් කළා ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට හදලා දෙනවා. එහෙම හදලා දුන්නාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ සැලැස්ම නිර්මාණය කරන එක පටන් ගන්න. සැලැස්ම නිර්මාණය කරද්දී දැන් අපි හිතමු අඩු වියදමට අපි මේ සැලැස්ම නිර්මාණය කළා සැලසුම් නිර්මාණය කරලා තියෙනවා. ඒ වුණාට ගොඩක් ලංකාවේ කරන වැරද්දක් තමයි මේ අපේ කට්ටිය කරන වැරද්දක් තමයි නිවසක් හදන්න පටන් ගන්නකොට ඒක හදියාකාරව සැලසුම් කරගන්න නැති එක. මොකද මම සැලසුම් කරගන්න එක කියලා කියන්නේ ප්ලෑන් එකක් ඇඳලා විතරක් නවතින එක නෙමෙයි. නිවසක් කියන්නේ ප්ලෑන් එක. අපේ කියන්නේ බිත්ති ටිකක් විතරක් නෙමෙයි. නිවසක් වෙන්න නම් නිවසේ තියෙනවා අනිත් දේවලුත් එකතු කරගන්න ඕනි. වයිරින් එක, ඊට පස්සේ බාත්රූම් වල ප්ලම්බින් සිස්ටම් ගන්න විදිහ, ඊට පස්සේ සෙප්ටික් ටැංක් ඒ දේවල් පාවිච්චි කරන විදිහ, වතුර ලයින් යන විදිහ, ඒ වගේම ඉන්ටීරියර් එක කොහොමද වෙන්න ඕනි, ඇතුළ කොහොමද හදාගන්න ඕනි, ඒ දේවල් ගැනත් හොඳ අවබෝධයක් තියෙන්න ඕනි නිවස නිර්මාණය කරන්න පටන් ගන්නකොටම. මොකද එහෙම නැත්නම් ඕගොල්ලන්ට කරන්න වෙන්නේ ඕගොල්ලොත් කරන්නේ සාම්ප්‍රදායික විදිහට නිවස් සැලැස්මක් නිර්මාණය කරගෙන ඒක මුලින්ම ෆවුන්ඩේෂන් කපලා මුලින් පළවෙනි පියවර විදිහට ඉඩම සුද්ධ කරගන්නවා. ඉඩම සුද්ධ කරගෙන එක පැත්තක් මේ බැවුමක් තියෙනවා නම් ඒ පැත්ත පස්වෙනින් පුරවගෙන එහෙම නැත්නම් අනිත් පැත්ත මේ එහෙම කරගෙන ෆවුන්ඩේෂන් එක කපන්න පටන් ගන්නවා. ෆවුන්ඩේෂන් එක කපලා මුලින්ම කරන්නේ ෆවුන්ඩේෂන් එක දාගෙන යන එක. මම මේ උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට කියන්නේ. ෆවුන්ඩේෂන් එක දාගත්තට පස්සේ ඔයගොල්ලෝ කරන්නේ බිත්ති නග ගන්න එක. ඒ ඔක්කොම කළා වහලත් ගහලා තමයි ඔයගොල්ලෝ හිතන්නේ බාත්රූම් වල බට කොහොමද ගන්න කියලා. එතකොට මොකද්ද කරන්න වෙන්නේ? එතකොට කරන්න වෙන්නේ අර දාපු ෆවුන්ඩේෂන් එක ආයිත් හාදලා කඩලා ගන්න එක. ඒක ඔයගොල්ලන්ට එතකොට වියදමක්. අඩු වියදමෙන් දෙයක් නිර්මාණය කරන්න හිතන් ඉන්නවා නම් ඔයගොල්ලෝ හැමදේම සැලසුම් කරන්න ඕනි. තව උදාහරණයක් තමයි හොඳම උදාහරණයක් අපි කොන්ක්‍රීට් ස්ලැබ් දානවා නම්. ස්ලැබ් දානවා නම් අපි කරන්නේ ස්ලැබ් දාන කෙනෙකුට එන්න කියලා ස්ලැබ්ම ගහලා ස්ලැබ් එක දාන්න පටන් ගන්නවා. එහෙම කරනකොට කවුරු හරි කෙනෙකුට කතා කරලා මට මෙන්න මේකේ කන්ඩියුට් එක දාලා දෙන්න කියලා යාට කියනවා. එයා ඊට පස්සේ ඒකේ කන්ඩියුට් ටික යාට ඕන විදිහට දාලා දෙනවා. ඕගොල්ලෝ දන්නේ නැහැ ලයිට් කොහොමද එන්නේ, ලයිට් කොතෙන්ද එන්නේ කියන ඒ කිසිම දෙයක් ගැන අදහසක් නැතුව ඕගොල්ලෝ කරලා දෙනවා මේ වයිරින් එකක්. වයිරින් එක කරලා මේ කන්ඩියුට් ටික දාලා ගන්නවා. පස්සේ තමයි ඕගොල්ලෝ වයිරින් එක කරන්න යන්නේ. වයිරින් එක කරන්න යනකොට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන විදිහට බට දාගන්න ඒවා මේ කියන්නේ ඒ දාගත්ත බට වලින් වයර් දාගන්න බැරි වෙනවා. ඕගොල්ලන්ගේ ඉලෙක්ට්‍රිෂියන්ට ඒ දේවල් කරගන්න බැරි වෙනවා. ඒකදි වෙන්නේ ස්ලැබ් එක එක්කෝ ස්ලැබ් එක කඩා ගන්න වෙන එක, කොලම් එක කඩා ගන්න වෙන එක. එතකොට ඕගොල්ලන්ගේ වියදම් වැඩි වෙනවා. ඒක හින්දා අපි කියන්නේ මුලින් ඉඳන්ම මේ හැමදේම සැලසුම් කරන්න. අපි ඒක වෙනුවෙන් ඕගොල්ලන්ට හොඳ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මොකද අපි මේ නිවස වෙනුවෙන් නිර්මාණය කරලා තියෙනවා ඩ්‍රෝවින් සෙට් එකක්. ඒ ඩ්‍රෝවින් සෙට් එකේ තියෙනවා මේ නිවස නිර්මාණය කරන්න අවශ්‍ය වෙන සෑම සියලු ඩ්‍රෝවින් එකක්ම. ඒ කියන්නේ ෆවුන්ඩේෂන් එකේ ලනු ගහන එක ගැන, ඊට පස්සේ වයිරින් එක ගැන ඩීටේල් තියෙනවා. ඊට පස්සේ ප්ලම්බින් එක මේ
වතු වලින් දා ගන්න ඕනේ විදි ගැන ඊට පස්සේ වැහි වතුර ගලාගෙන යන්න ඕනේ විදි ගැන ඒ හැම දෙයක් ගැනම හිතලා තමයි අපි නිවාස සැලැස්මක් නිර්මාණය කරනකොට කරන්නේ. අපි නිර්මාණය කරලා තියෙන ඩ්‍රොයින් සෙට් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ හැම විස්තරයක්ම ප්ලම්බින් ඉලෙක්ට්‍රිකල් ඊට පස්සේ වතුර සප්ලයිස් මේ ගැන රේන් වෝටර් කොහොමද මේ ඉඩම මැනේජ් කරන්න කියන දේවල් ගැන ඒ හැම දෙයක් ගැනම විස්තර ඇතුව ඩ්‍රොයින් සෙට් එකක් අපි නිර්මාණය කරලා තියෙනවා. එතකොට ඒ ඩ්‍රොයින් සෙට් එකේ අනුව ඕගොල්ලන්ට පුළුවන් අපේ උපදෙස් ලබාගෙන අපෙන් මේ ඒ අවශ්‍ය කරන පීරියඩ් වලදී මොනවද ගන්න ඕනි කියන එක ගැන දැනගෙන මුලින් ඉඳන්ම හැමදේම කරගන්න. ඒ කියන්නේ බාත්රූම් එකේදී ඔයගොල්ලෝ දන්නවා බටේ මම මෙතනින් දාන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් එතන අවශ්‍ය වෙන ඉඩකඩ හදාගෙන තියාගන්න. ස්ලැබ් එකක් දානවා නම් වයරින් එක කරගන්න ඕනි කොහොමද කියන එක ගැන ඉලෙක්ට්‍රිෂියන්ට හොඳ අවබෝධයක් තියෙනවා. මුලින්ම ඔයා වෙන කෙනෙකුට කියලා ඒක කරගත්තත් මේ ඊට පස්සේ ආයිත් වෙන ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් හොයාගෙන ගියත් එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ ප්ලෑන් එකකට සැලැස්මකට තමයි හැමදේම කරන්නේ. ඒක හින්දා අපි මේ ඩ්‍රොයින් සෙට් එකක් ඉදිරිපත් කරලා තියෙනවා. මේ ඩ්‍රොයින් සෙට් එක ඕගොල්ලන්ට අපෙන් ලබා ගන්න පුළුවන්. එතකොට ඒ දේවල් වලින් තමයි අඩු වියදමෙන් දෙයක් නිර්මාණය කරගන්නකොට අනවශ්‍ය වියදම් නැති කරගෙන තමයි නිවසක් නිර්මාණය කරගන්න මේකට යන්න ඕනි. හැමදේම හරියාකාරව හොඳට සැලසුම් කරලා තමයි කරගන්න ඕනි. හරි. අද අපි කතා කරලා ලස්සන නිවසක් ගැන, පුංචි නිවසක් ගැන. ඒ වගේම ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවයන් වලට ගැලපෙන විදිහට නිර්මාණය කරලා තියෙන ඕන විදිහට වෙනස් කරලා හදාගන්න පුළුවන් ලස්සන නිවසක් ගැන. මේ වගේ තව නිවසකින් අපි ආයෙත් හම්බ වෙමු. ලස්සන අදහස් ටිකක් එක්ක ලස්සන නිවසකින් ආයෙත් හම්බ වෙමු.